ආයුබෝවන් සුබ දවසක් කියලා ආදරෙන් පිළිගන්නවා කවි හෝම් රෙසිපීස් YouTube channel එකට. ඔන්න ඉතින් අද මම ඔයාලට ගෙනාවේ රසමු රස ව්‍යංජනයක් පහසුවෙන් හදාගන්න විදිය. ඉතින් මේක හදන්න වැඩි වෙලාවක් යන්නේ නැහැ. ගොඩාක් රසයි. පොඩි අය නම් ගොඩක් කැමති වෙයි මේ ව්‍යංජනයට. ඉතින් එකතු වෙන්න මගේ මේ වීඩියෝ එකත් එක්ක මම කොහොමද මේ රසමු රස ව්‍යංජනය හැදුවේ කියලා බලන්න. තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් ළඟම තියෙන subscribe button එක ඔබලා ඒ ළඟම තියෙන bell icon එකත් click කරන්න. එතකොට මම වීඩියෝ එකක් දාපු සැනින් ඔයාලට මගේ අලුත් වීඩියෝ බලන්න පුළුවන්. එහෙමනම් අපි බලමු මේ කරි එක හදන්න අවශ්‍ය දේවල් මොනවද කියලා. සාමාන්‍ය ප්‍රමාණයේ කැරට් අල දෙකක් පෙති හැඩයට කපලා අරගෙන තියෙනවා. ඒ වගේම තරමක් ලොකු අල ගෙඩියක් මේ වගේ ලොකු කෑලි හිටින විදිහට කපලා අරගත්තා. පොඩි බීලුණු කෑල්ලක් මේ විදිහට හීනියට කපලා අරගෙන තියෙනවා. ඒ වගේම කරපිංච කොළ ටිකක් අරගත්තා. පරිප්පු අරගෙන තියෙනවා අඬු කෝප්ප එකක්. ලුණු කුඩු අරගන්න ඔයාලගේ රස අවශ්‍ය ප්‍රමාණයට. මිටි කිරි අරගෙන තියෙනවා අඬු කෝප්ප එකමාරක් විතර. ඒ වගේම දිය කිරිත් අරගෙන තියෙනවා. ලිපේ තියන්න පුළුවන් භාජනයක් අරගෙන ඒකට පරිප්පු ටික දාලා හොඳින් 3-4 පාරක් සෝදලා අරගෙන තියෙනවා. කහ කුඩු තේ හැඳි භාගයයි. සෝදලා අරගත්තු පරිප්පු එකට අපි කලින් කපලා තියාගත්තු කැරට් ටික එකතු කරනවා. ඒ වගේම අල ටිකත් එකතු කරනවා. ඒ කරලා මේ දේවල් වැහෙන ප්‍රමාණයට දිය කිරි දාගන්නවා. ඊළඟට කපාගත්තු ලොකු ලුණු ටික සහ කරපිංච ටිකත් මේකටම එකතු කරනවා. කහ කුඩු තේ හැඳි භාගයත් එකතු කරගමු. දැන් මේ ටික ටිකක් කලවම් කරලා ලිපේ තියලා උයාගමු. ඔන්න දැන් මේ හරියටම විනාඩි 5ක් 6ක් වගේ කාලයක් ගියාට පස්සේ දිය කිරි ටික හිඳිලා හොඳින් අල කැරට් සහ පරිප්පු තැම්බිලා තියෙන්නේ. ඊළඟට අපි එකතු කරගන්නවා අරගත්තු මිටි කිරි ටික. මිටි කිරි ටික එකතු කරාට පස්සේ කිරි ටික හොඳින් උතුරෙනකම් තවත් විනාඩි 2ක් විතර කාලයක් අපි උයා ගන්න ඕන. අවසානයේට රස අවශ්‍ය ප්‍රමාණයට ලුණු එකතු කරගන්න. ලුණුත් එකතු කරාට පස්සේ ටිකක් කලවම් කරලා ලිප ඔෆ් කරලා ඔන්න දැන් අපේ පරිප්පු එක ලෑස්ති. අපිට දැන් මේක වෙන භාජනයකට අස් කරගන්න පුළුවන්. ඔන්න ඉතින් යාළුවනේ මේ තියෙන්නේ අද අපි හදාගත්තු රසම රස ව්‍යංජනය. මේක හදන්න හරිම ලේසි. ඉක්මනටම හදාගන්න පුළුවන්. ගොඩාක් රසයි. ඉතින් වැඩි දේවල් අවශ්‍ය වෙන්නේත් නැහැ. පොඩි අය ගොඩාක් ආසයි මේ ව්‍යංජනයට. මගේ පොඩි අය නම් ගොඩාක් ආසයි. ඉතින් ඔයාලත් හදලා බලන්න. හැදුවොත් කොහොමද රස කියලා අනිවාර්යයෙන්ම කමෙන්ට් එකකින් කියන්නත් අමතක කරන්න එපා. ඒ වගේම ඔයාලගේ යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්නත් අමතක කරන්න එපා. ඔයාලට ගොඩාක් ස්තුතියි මගේ වීඩියෝ එක බලුවට. ආයමත් අලුත් රසවත් වීඩියෝ එකකින් යලිත් හමු වෙමු. හැමෝටම තෙරුවන් සරණයි.